अभी सामान्य अलदलते गुड़ा कासता दिन मे अलदल दखने जालिए अपने बोहोम दखिन हम बेन दूर पेहट हो रे दूर पेहट हेतु तमाय अपे गोई महत्व उगाकर वगाभीमल सरु पस्तमाय केमीन केमी सेदिल महमदुरयानी इधन मे तत्ते अपे गोई महत्व वगे निवे अपे समस्त रटियम जनतावट गैटू राशि मून पान सिद्धा तीन इधन मे बाबू हों तेरंग ऊपर कुछ पात्रमेंत मेसन व्यापृतिया मुर्रागल प्रदेश ओक्कंपिटिया कुशकन बल प्रदेश अक्र तुनसी वगा वपसरी तमें सिद्धा तीन इधन मे वगा वपसरी विशेषम पांसु खादने वलक्वांड पांसु संरक्षण हुंद क्रिया मार्ग करगन तीन इकनी अक्र तुनसी तमें मे व्यापति आवगे तमें मे बड़ेर व्यापति सेना दल मार्दने इवगिन तमें कुशक दिपातमेन्तीन होयागत्त अलु देमु बड़े रूपे बीदत मेतन अथा बेलिम करनो मे पिलिमन तमें उबट अद तुर तुर गीन अपि सुदान करें सांप्रदायिक कृषिकर्मांतेदी भूमिय पसयनु भोग वगा किरीम संधा अत्यावश्य साधकयाक् सीक्रेन वेडिवन जनगहनयट अवश्य आहार निष्पादनय संधा वगा वपसरिय वेडिकरमिन मना कलमनाकरणयकिन तोरव सूक्ष्म वगा रटा अनुगमनय किरीम भूमिय निसिलस परिहरणय नोकिरीम निसा पस निसरुवीम खातनेट लक्वीम दक्नट लबिनवा ए अनुव वसर दहस गणनक वैवे निर्माणेवी एति सरु पस अपगे अवधाने अडुकम निसा सागर पतले सेंगवयन्ने इताम सोचुनिय लेसिनी कृषिकर्म दिपार्तमेंतुवे ऊव पलात न्यूमुआ ऊ नियोच्च कृषिकर्म अध्यक्षतुमा तम निलधारेन हट निसिकलट वेलावट अवश्य पासुकम सेपईमत निलधारेन मंद उत्साहवन सैम विटम अभिप्रेरणे सिदुकिरीमत निसा निकरुने गंगा एलतुल पतले सेंगवेयामट तिबु सरुपस मातृभूमियट संरक्षणे किरीमट हेतु उना विशेषम बड़ेरंगु सह रटकजु लंकाय वेडिपुरम वगावेन दिस्त्रिक विधिया वनरागल दिस्त्रिक अभी हनुन्वान पुलवान् अद मे स्थाने अभी अक्र तुनसीय कपमन एकम यायक बड़ेरंगु वगाकल तीन मे कलगस्दो याय अक्र तुनसीयम पान संरक्षण वेटि युदला पस संरक्षण सदा युमकरण अवश्य वगपेन्वीम कल तीन वेम विविध बड़ेरंगु वर्ग हाइब्रिड वर्ग हतर महत् पवन प्रमाण आदर्श विधिया दालतीन मेम अश्वन कुहमद लभिन्नीकन संबंध गोविंट अत्यम क्लबागा वगेम अडुपरतर वगाव संबंध गोविंट अवश्य धनु बलबादीन अड़ियतरी एकहमार परतर उल्ट बड़ेन गुगस्पंदर अक्र लभन विधियट अभी मिथन आदर्शन की अक्लतीनो इतनी यहाँ बलापुर अड़ुपरतर तेक् वेडी अश्वनक लबागनीम संबंधी डिपार्टमेंट ताक्षण गोविंद लबादीन मे अक्र तुनसीयक पमन प्रमाणी अभी टोन हयसीयक पमन अश्वन प्रमाण लबागन हेकिया लबेकि मे मसकाने अवसाने गोट वर्तमान तत्वे पिलिबंद गोविमहतुन अपसंक सी अत्तकीं बेदा कत्ते इतामत सतुटीन සිතු උත් කල නොහැක්කක් නොමෙත යන්න නැවත වරක් පසක් කරමින් ශේෂ්ත්‍ර මට්ටමින් ඊත අපහසු මෙම කාර්ය නොපසුබට උත්සාහයෙන් ගොවි මහතුන්ට නිවැරදිව නිසි කලට අවශ්‍ය තාක්ෂණය ලබා දී ඕන්හා උරින් නොර ගැටි කටයුතු කිරීමට මෙම ව්‍යාපෘතිය සාර්ථක වන්නට හේතු වෙලා මේ පසුබිමින් පේන්නේ මෙවර අත්හරින්න හිටපු යායක්. ඒ යාය යායේ ඉන්න ගොවි මහතුරු එකතු කරලා නැවත මේක වගා කරවන්න උත්සාහ කරා. ඒ අනුව ගොවියෝ සංවිධානය කරලා බලාපොරොත්තුවක් දීලා ඒ බලාපොරොත්තුව තුල අද මේ වගේ වගාවක් කරලා තියෙනවා. ඒ අනුව පස් වැටි දාලා තියෙනවා. ඒ නිසා පස පාංශු සංරක්ෂණ ක්‍රම තුලින් මීට ඉස්සෙල්ලා වගා කරපු ක්‍රමයට වඩා
හොඳ විදිහකට ඒ අයගේ උපදෙස් මත දැන් වගා කරලා තියෙනවා. ඒ අනුව ඒකාකාරී වගාවක් විදිහට කරවල් ගස් දෝ යාය දැන් තියෙනවා. ඇත්තම කියනවා නම් සුළු නිලධාරි පිරිසක් ලොකු කැපවීමක් කරා. ඒ කැප කිරීම තුල වැස්ස අවුව කිසි දෙයක් නොබලා ඔවුන් කරපු ඒ කැප කිරීමේ ප්‍රතිඵල තමයි දැන් මේ අපිට දකින්න ලැබෙන්නේ. මෙතෙන්දී අපිට බීජ වර්ග අලුත් බීජ වර්ග ලබා දීලා තියෙනවා. ඒ නියමිත ප්‍රමිති වලට සකස් කරන්න ඔයගොල්ලෝ දකින්න පුළුවන්. ඒ වගේ ලොකු කැප කිරීමක් කරා. ඒ වගේම මට කියන්න ඕන අපේ නිලධාරි මහත්තුරු වැඩි කාලයක් ඔෆිස් වලට වඩා කොටු වෙලා ඉන්නේ නැතුව මේ ක්ෂේත්‍රයට ඇවිල්ලා දැන් ඔවුන් අපේ පෞලි සමාජිකයන් වගේ අපිත් එක්ක සුහදව මේ වැඩ කටයුතු කරගෙන යනවා. අපිට ඒ නිලධාරි මහත්තුරුන්ටත් අපි ගොවියන් හැටියට ස්තුතිවන්ත වෙමු. බඩේරක වගා කරන ගොවි මහතුන්ගේ වගා ශේෂ්ත්‍රවල පස සංරක්ෂණය කිරීම හා වැසි ජලය සංරක්ෂණය කිරීමේ පියවර ලෙස පාංශු සංරක්ෂණය වැටහිදී කිරීමට පියවර ගත්තා. ඌව පළාත් කෘෂිකර්ම නිලධාරීන්ගේ හා කෘෂිකර්ම උපදේශක මහතුන්ගේ අප්‍රතිහත ධෛර්යය නිසා මෙම කාර්ය සාර්ථකව සිදු කරන බව අපට පෙනුණා. අපි හඳුනාගත් දෙයක් තමයි ගොවි මහත්තුරු වගා කරගෙන යනවා. හැබැයි මේ මේක මේ අක්කර 300ක් විතර තියෙන යායක්. නමුත් පාංශු කාදනය පද සම්බන්ධයෙන් කිසිම සැලකිල්ලක් දක්වලා තිබ්බේ නැහැ ගොවි මහත්තුරු. ඉතින් අපි ඒ කරුණු කාරණා පැහැදිලි කරලා දීලා ඉතින් ඇත්තටම මේ 2021 වර්ෂයේ අපිට විශේෂයෙන්ම සෞභාග්‍ය වැඩසටහන පැමිණියා. ඉතින් එතෙන්දී අපිට මේ වැඩ කරන්න ප්‍රතිපාදන මුදල් යම් ප්‍රමාණයක් හම්බුණා. ඉතින් ඒකත් එක්ක කතා කරලා නියෝජක සරවතුමත් එක්ක කතා කරලා සහකාර කුතුමත් අධිසමෙන් දැනුවත් කරලා අපි වැඩසටහන සංවිධානය කරගත්තා. මේ විශේෂයෙන් මෙතන මේ වෙනකොට අකර 300ක පාංශු සංරක්ෂණ පස් වැටි සකස් කරලා තියෙනවා. ඉතින් ඒක ගොවි මහත්තුරු මම හිතන්නේ ඉතා හොඳ සහයෝගයක් ලබා දුන්නා. මම හිතන්නේ ගොවි සංවිධානය සියලු දෙනාම එකවෙන්ම එකතු වෙලා විශාල මහන්සියක් දරලා අපි මම හිතන්නේ කෙටි කාලය තුළ මේ මේ කටයුත්ත අවසන් කරගන්න හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මේ වැඩසටහන සාර්ථකත්වය ඒක අනිත් අයටත් ඉදිරියේදී ලබා දෙන්න කටයුතු කරනවා. ගොවි මහත්තුරු යම් තැනක අද ඉන්නවා නම් ඒ ජීවන මට්ටම යම් තැනකින් තරමින් අපිට ගොඩ දාන්න පුළුවන් නම් අපි දෙපාර්තමේන්තුවක් ඉදිරියේ බලාපොරොත්තු වෙන්නේ ඒ කාරණේ. ඉතින් ඒක කරන්න හැකියාව ලැබිලා තියෙනවා මේ වෙනකොට. ඉතින් ඒ සම්බන්ධයෙන් දෙපාර්තමේන්තුවක් ඉදිරියේ අපි සියලු දෙනා සතුටුයි. මෙම නිලධාරීන්ට යෝධ සවියක් උනේ ප්‍රදේශ භාර සහකාර කෘෂිකර්ම අධ්‍යක්ෂතුමියයි. තවද බඩේරුගු වගා ශ්‍රේෂ්ඨ තුල විදේශීය දෙමුහුන් බඩේරුගු වගා කර තිබුණත් දේශීය දෙමුහුන් බඩේරුගු ආදර්ශනයක් මෙහි ස්ථාපනය කර තිබුණේ දේශීය වර්ගවල වැදගත්කම ගුණාත්මය පිළිබඳ ගොවි මහතුන් දැනුවත් කිරීම සඳහායි. සෞභාග්‍ය ආහාර නිෂ්පාදන වැඩසටහනත් එක්ක ගොවීන්ගේ වගා වපසරිය වැඩි කරගන්න එක, ඒ වගේම බීජ සහනාධාරය ලබා දීම තුළින් අලුත් ඉඩම් වලට ගොවීන් යොමු කර ගැනීමත් අපිට පුළුවන් වෙලා තියෙනවා. මේකදී ඇත්තට මේ වගේම දෙපාර්තමේන්තු තාක්ෂණය දෙන්න මේ බීජ සහනාධාර වැඩසටහන තුළින් අපිට ගොඩාක්ම පහසු වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක අපිට පුළුවන් වෙලා තියෙනවා ජාතික නිෂ්පාදනයට අපේ මොණ්ඩාගල දිස්ත්‍රික්කයෙන් වෙන දායකත්වයේ යම් ප්‍රතිශතයකින් වැඩි කරගන්න. මෙතන අක්කර 300ක බඩේරුගු යායක් තමයි තියෙන්නේ. මේකෙදී අපි දෙපාර්තමේන්තුවේ තාක්ෂණික ක්‍රම සියල්ලම මෙතන අනුගමනය කරලා තියෙනවා. විශේෂයෙන් පාංශු සංරක්ෂණ වැටි මෙතන ඔයගලන්ට පේනවා. පස් වැටි අපි අක්කර 300ක් තුළම පස් වැටි ස්ථාපනය කරලා තියෙනවා. ඇත්තට මේ අක්කර 300ක පස් වැටි හදනවා කියනකොට මුලින්ම පස් වැටි ලකුණු කරන්න, ඒ වගේම පස් වැටි ටික මැනගන්න අපිට කෘෂිකර්ම උපදේශකවරයා, ඒ වගේම අපේ විෂයභාර නිලධාරීතුමා ලොකු කැපවීමක් කරා. හැබැයි ඒ වුණාට අපිට ඒ නිලධාරී පොඩි නිලධාරීන් සංඛ්‍යාවකින් මේ වැඩේ කරන්න බෑ. ඉතින් අපි අපේ මුළු කලාපයේම කෘෂිකර්ම උපදේශකවරු යොදවලා තමයි මේ පස් වැටි ටික සලකුණු කරගත්තේ. විශේෂයෙන්ම කියන්න ඕනේ මේක නඩත්තු කරගන්න අපි ගොවීන්ට නිරන්තරයෙන් උපදෙස් දීලා තියෙනවා. මේක හැම කන්නේම මේක නඩත්තු කරගන්න, ඒ වගේම මේකට මේ ආවරණ වගාවක් සිද්ධ කරගන්න. ඒ වගේම මම හිතනවා මේ කන්නේ අවසානයේ මේ ඔක්කම් පිටි මේ අක්කර 300 යායෙන් හෙක්ටයර් මෙට්‍රික් ටොන් 600ත් 800ත් වගේ අස්වනු ප්‍රමාණයක් අපිට ලබා ගන්න පුළුවන් වෙයි කියලා. පස් වැටි සැකසීමේදී නිර්දේශ කර තිබුණේ පස් වැටිය පාමුල අඩි 3ක් හා මුදුනත අඩි 2ක් වන ලෙස සැකසීම වුවත් ගොවි මහතුන් සමහර තැන්වල ඊටත් වඩා විශාල ශක්තිමත්ව
මෙම වැටි නිර්මාණය කර තිබුණු දැකීම අපට ඉමහත් සතුටක් වුණා. මෙම වැඩසටහනට මුලදී ගොවි මහතුන් අකමැති වුවත් පසුව එහි වටිනාකම ප්‍රදේශයේ කෘෂිකර්ම උපදේශකතුමා පැහැදිලි කර දීම හේතුවෙන් ගොවි මහතුන් මෙම ජාතික කාර්යයට ඉතාමත් උනන්දුවෙන් දායක වී තිබෙනවා. කරුවල ගස් දෝව යාය අපේ සීයලා තාත්තලා කාලේ පවා ගොවිතැන් කරපු මේ හේන් යායක් අපි මේක මේ අවුරුද්දේ තමයි අපිට කෘෂිකර්ම උපදේශකතුමාලාගේ උපදෙස් අනුව පස් වැටි දාලා පස ආරස්සා කරගෙන යන වැඩපිළිවෙල අපිට කියා දුන්නේ හඳුන්වලා දුන්නේ. ඉතින් ඒක අපිට ගොඩාක් වටිනවා. ඒ කියන්නේ පොළව සෝදාපාලු සම්පූර්ණයෙන්ම ඒකෙන් වැළැක්විලා හොඳ සරු බිමක් අපිට පත් වෙලා තියෙනවා. නැත්තම් අපේ මේ වගාව පොහොර කොච්චර යෙදුවත් අපිට හරියට අස්සන්නක් නෙලා ගන්නවත් පුළුවන්කමක් තිබුණේ නැහැ පස සෝදා යෑම හේතුවෙන්. ගියවුරුද්දේ අපිට මේ කෘෂිකර්ම උපදේශකතුමාලාගේ අනුදැනුම ආනුව සේනාදළු මුවදුර ඉවර කර ගැනීමට බෙහෙත් ලබා මේ බෙහෙත් හඳුන්වා දුන්නා. ඒ වගේම මේ අවුරුද්දේ සේනාදළු මුව වගාවට හානි කරමින් පැවතුණා. නමුත් අපිට ඒ කලින් දුන්න උපදෙස් අනුව සේනාදළු මුවදුර නැත්තරම නැති කර ගැනීමට හැකියාවක් ලැබුණා. මෙම වගාව අපසරිය තුල සේනා දළඹුවාගේ හානිය පාලනය සඳහා කෘෂිකර්ම උපදේශකවරුන්ගේ ඉමහත් කැපවීමෙන් යුතුව ගොවි මහතුන් දැනුවත් කළා. බඩිරිංගු වගාව පවුම් සංරක්ෂණය කරලා ආරක්ෂා කරගත් එක කුමිහා පලිබෝධ පවුම් වලින් හානි වලින් වළක්වා ගන්න කොහොමද කියන එක. අනිතානේ වගාවේ සේනා දළම් එතෙන්දි මුලටම එන එක තමයි සේනා දළඹු හානිය. සේනා දළඹු හානිය පාලනය කර ගැනීම සම්බන්ධයෙන් පෞගික කන්න ඉතාමත් හොඳින් අපි ඔයාලව දැනුවත් කරා. ඒ දැනුම පාවිච්චි කරලා මේ කන්නේ ඔයාලා යම් සාර්ථකත්වයකට ලබාගෙන තියෙනවා. ඒකම මේ කන්නේ ඉඳලා සහ පෞගික කන්නේ ඉඳලා අපි ඔයාලට හඳුන්වලා දුන්න මේ පොලිජන් කියන ජෛව රසායනිකය මේකෙන් කොහොමද අපි ඔයාලගේ සේනාදළඹ පාලනය කරන්න කියන එක තමයි අද දවසේ අපි මේ කියලා දෙන්න උත්සාහ කරන්නේ. පස මතු ප්‍රයෝජනයට ගැනීමට සන්නියමෙන් ප්‍රයෝජනයට ගත යුතු සම්පතක් බව ගොවි මහතුන්ට තේරුම් කිරීමට මොනරාගල දිස්ත්‍රික්කයේ ඌව පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ මුල් පුටුවේ සිට ශේෂ්ත්‍ර මට්ටමේ නිලධාරීන් දක්වා එකවන්ව එකසිත්ව කටයුතු කළ නිසා සදාටම මුහුදු පත්ලේ සැඟවී යාමට නියමිත වූ අපගේ මාතෘභූමියේ සරුපස අනාගත පරපුරට තිරසාර අස්වැන්නක් උරුමයට මහකු දායකත්වයක් දැක්වුවා. ඒ නිසා මෙම භාරදෝර කාර්යයට උරදී ක්‍රියා කළ සියලු දෙනාටම ජාතියේ ප්‍රණාමය පුද කරමි. මේ හැමතිම දිස්සෙන්නේ සාර්ථක මට්ටමින් වගාව බඩිරුංගා ශේෂ්ත්‍ර. ඉතින් මේ බඩිරුංගා ශේෂ්ත්‍ර මේ තරම් සාර්ථක මට්ටමට පත් වෙන්න හේතු වෙලා තියෙන්නේ ඌපලත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ නිලධාරීන් හැම විටම මේ වගාවට අවශ්‍ය වෙලාවට අවශ්‍ය තාක්ෂණය ලබා දුන්න නිසා. ඉතින් ඔබගේ බඩිරුංගා ශේෂ්ත්‍රයත් මේ තත්ත්වයට පත් කර ගැනීමට ඔබට අවශ්‍ය නම් ඔබට පුළුවන් ලියන්න නියෝජ්‍ය කෘෂිකර්ම අධ්‍යක්ෂක ඌපලත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මොන්රාගල කියන ලිපියට ලිවීම. ඒ වගේම තමයි ඔබට ඇතිවන ඕනෑම කෘෂිකර්ම ගැටලුවකට විසඳුම් ලබා ගන්න ඔබ යා යුතු හොඳම ස්ථාන තමයි ළඟම පීඨ කෘෂිකර්ම ව්‍යාප්ති කාර්යාලය. ඒ වගේම තමයි ශ්‍රේෂ්ඨයේදී ඇතිවන ඕනෑම කෘෂිකර්ම ගැටලුවකට ඔබට පුළුවන් කාර්යාල වේලවන්තුළුදී 19 දුරකථන අංකයට ඇමතීමක් ලබා දෙන්න. ඉතින් ඒ මගින් පුළුවන් ඔබට අවශ්‍ය වෙන ඕනෑම කෘෂිකර්ම ගැටලුවට විසඳුම් ලබා ගන්න. ඔබ සමග දොඩමළු වෙන්න අපට වෙන් වූ කාලය නිමා වෙලා ඔබින් සමුගෙන යන තමයි මේ අපි සූදානම්. ඊටමත් වෙන්න ඔබට යහපත් සිතුම් පැතුම් ඉටුවන පළබර සතියක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.